අයිබෝන් හිතවතුනි මම දැන් ඔයගොල්ලොන්ට ඉස්සෝ ෆ්‍රයිඩ් රයිස් එකක් ප්‍රෝන් ෆ්‍රයිඩ් රයිස් එකක් හදන්නේ කොහොමද කියලා පෙන්නන්න හදන්නේ. අපිට ඕනේ ඉස්සෝ කපාගත්ත කැරට්, ලේස්, බිත්තර, කරපිංචා, රම්පේ, සුදු ලුණු ඉඟුරු හදාගත්ත බත් එකක්. ඊට අමතරව අපිට ඕනේ තෙල්, ඔයිස්ටර් සෝස් එකයි, තෙලුයි, සැසම ඔයිලුයි, ලුණුයි, මිරිස් කෑලි මිරිසුයි. ඉතින් අපි මොකද්ද කරන්නේ? ලිප දාගන්නවා. දාගෙන ලිප දාගෙන අපි එකට ඉතාමත් ලේසි, ඉතාමත් ඉක්මනින් කරන්න පුළුවන්. ලිප හොඳට රත් වෙන්න ඇරලා ඒකට අපි තෙල් සෝල්ට් එකක් එකතු කර ගන්නවා. අපිට ඒකට මම නම් සැසම ඔයිල් පාවිච්චි කරනවා, දෙකම පාවිච්චි කරනවා. මේකේ සෙල්ල හොඳට රත් වෙන්න ඇරලා තෙල් එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒකට අපි කරපිංචා දානවා, රම්පේ දානවා. ඊට පස්සේ ටිකක් හැද්දේ පොඩ්ඩක් කලවම් කරගන්න. හොඳට රම්පේ කරපිංචා බැදෙනකොට අපි ඒකට ඉඟුරු දානවා. ඊට පස්සේ සුදු ලුණු දානවා. හොඳට සුදු ලුණු ඉඟුරු බැදෙනකොට කහ පාට වෙනකොට අපි මේ ඉස්සෝ ටික දා ගන්නවා. ඒකට හොඳට ඉස්සෙල්ලා ඒ ඉස්සෝ ටික දා ගන්නවා. ඊට පස්සේ ඔබට ලුණු දා ගන්න පුළුවන්. ලුණු අවශ්‍ය ප්‍රමාණයට දා ගන්නවා. මිරිස් ඕන නම් මිරිස් දා ගන්න පුළුවන්. මිරිස් දා ගන්නවා. ඊට පස්සේ හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ අපි කැරට් එකතු කර ගන්නවා. ඊට පස්සේ ලීස් එකතු කර ගන්නවා. ලීස් ටිකක් අන්තිමට වුණත් දාන්න පුළුවන් ගැත්තේ. ඒක හොඳට බැදෙනවා. බැදෙන්න ආරනවා. අපිට සෝයා සෝස් එකතු කර ගන්න පුළුවන් මේ ගමම්ම. අපි මේකට ඔයිස්ටර් සෝස් ටිකක් දානවා. මොකද මේ සී ෆුඩ් නිසා. ඊට පස්සේ හොඳට බැදෙන්න ඇරලා බිත්තරයක් හෝ දෙකක් මේ විදිහට කඩාගෙන මේකට දානවා. ඊපස්ව අපි මේකට හොඳට බෙදෙන්න ඇරලා ඊට පස්සේ මේකට රයිස් එකතු කරනවා. බත් එකතු කරලා කලවම් කරගන්නවා. ඉතින් ඉතාමත් පහසුවෙන් මේක හදාගන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි මේක බලුවට. අපිට ෂෙයා කරලා දන්නේ නැති කෙනෙක්ට මේක දැනගන්න සලස්වන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බොහොම ස්තුතියි.